ඔය ලස්සනට හදන්න කියලා නෙමෙයි. ඇත්තටම දම්රැතිනි, ඇත්තටම මං ආදරේ හැමදාම අදත් කතා කරනවා හෙටත් කතා කරනවා. ඒ බස් එක හින්දා තමයි හරි ඔය ලංකාවේ දැන් බස් හැදිලා ඔක්කොම වෙලා තියෙන්නේ. ලස්සන වෙලා තියෙන්නේ. හරි. මේකේ දොරවල් ටික ඇරියොත් ඇතුළ සුර පුරයක් වගේ පේයි. Whoop it. Bitch, I'm outside of some movie.